මාව දැකලා බය වුණාද? අද ඔබ ඉවරයි. MCQ ප්‍රශ්න වලට ඔබ බය වෙනවා නම් පිටිපස්ස බලපන්. පිටිපස්ස පිටු දෙක බලපන්. අද ඔබ ඉවරයි. ඇයි ප්‍රශ්න වලට උත්තර දන්නේ නෑ? ප්‍රශ්න වලට උත්තර දන්නේ නෑ. පව්. තව රෑ එළි වෙනකන් ෆෝන් එක බලපන්. උත්තර දන්නේ නෑ. ChatGPT බලන්න. ඔව් සෝරි. මට අමතක වුණා නේ එක්සෑම් එකේ ඉන්නේ කියලා. නේ පව්. පාඩම් කරපුවා ඇවිල්ලා නැද්ද? තාම උත්තරයක් දන්නේ නැද්ද? හිතුවේ නැති ප්‍රශ්නද ඇවිල්ලා තියෙන්නේ පව්. ප්‍රශ්නේ තේරෙන්නේ නැද්ද? ප්‍රශ්නේ තේරෙන්නේ නැද්ද? ආයෙ කියවලා බලන්න. චුට්ටක් ආයෙ කියවලා කියවලා බලන්නකෝ. ඔයාට එයි උත්තරේ ඔළුවට. තව විනාඩි 10යි තියෙන්නේ. ඇතිද විනාඩි 10 ලියන්න? පව්. ඇතිද දැන්? ඊයේ කොහොමද මං ගැන කිව්වේ? ගේමක් නෑ මැච් එක ගන්න පුළුවන් කියලා දැන් කොහොමද? පව්. උඹ ඉවරයි..